ඔන්න යාළුවනේ මේ වීඩියෝ එක මම අද ඔයාලට ගෙනල්ලා තියෙන්නේ ඔයාලගේ ෆෝන් එකේ තියෙන CapCut එකෙන් green screen එක අයින් කරන හැටි කියලා දෙන්න. green screen අයින් කරනවා කියන්නේ ඔයාලගේ background එකේ තියෙන color එක මෙන්න මේ ඔයාලගේ screen එකේ පේනවා වගේ අයින් කරන හැටි කියන්නේ වෙනස් කරන හැටි කියලා දෙන්න. එහෙනම් මම වැඩි ස්තර නැතොත් කෙලින්ම යන වීඩියෝ එකට යන්න කලින් මගේ channel එක subscribe කරලා නැත්නම් දැම්ම subscribe කරන්න. ඊට පස්සේ එහා තියෙන bell icon එක click කරාම ඔයාලට පුළුවන් අලුතෙන් වීඩියෝ එකක් දාපු ගමන් notification එකක් ගන්න. එහෙනම් අපි යමු වීඩියෝ එකට. හරි ඔයාලා මුලින්ම ඒකට කරන්න ඕන මෙන්න මේ new project කියන උඩ එකපාරට ටච් කරන්න ඕන. ඊට පස්සේ ඔයාලා green screen එක තියෙනක නෙමෙයි ඔයාලගේ background එකට දාන්න හිතන් ඉන්න වීඩියෝ එක ගන්න ඕන. දැන් මං එහෙම වීඩියෝ එකක් ගත්තේ නැහැ. ඒකට මං කරන්නේ මේක ස්ටොක් වීඩියෝ වලට ගිහිල්ලා CapCut app එකේම අපිට දීලා තියෙන වීඩියෝ එකක් ගන්නවා මගේ background එකට. ඔයාලට يعني ඔයාලගේ background එකක් තියෙනවා නම් එහෙම එකක් දාන්න. මට මගේ background එකක් නැති හින්දා මම මේ CapCut app එකේ තියෙන එකක් ගන්නවා. මේක හොඳයි කියලා මට හිතෙනවා. ඒ නිසා මම මේක මේ විදිහට ඇඩ් දෙනවා. හරි මෙන්න ඊට පස්සේ මේක මේ විදිහට තියෙනවා. මම මේක පොඩ්ඩක් මේ ටච් කරගෙන මේක පොඩ්ඩක් ක්ලික් කරනවා. හරි ඊට පස්සේ මම මෙතනින් බෑක් වෙලා මෙතන ඊට පස්සේ අපි දැන් අපේ බෑග්ග්‍රවුන්ඩ් එක මේ විදිහට දාගත්තට පස්සේ අපි අපේ green screen එක තියෙන වීඩියෝ එක දානවා. ඒක කරන්නේ දැන් මෙන්න මෙතන මේ ප්ලස් මාක් එකකින් නෙමෙයි. ඒක දාන්නේ අපි ඕවර්ලේ එකක් විදිහට. කියන්නේ මේක යටින් තියෙන ලේයර් එකක් විදිහට. ඒකට මම කරන්නේ වෙන විදිහට ඕවර්ලේ කියන කොට ටච් කරලා add overlay දෙනවා. ඊට පස්සේ දැන් මගේ green screen එක තියෙන වීඩියෝ එක මම මේ විදිහට සිලෙක්ට් කරගෙන මෙන්න මේක තමයි මගේ වීඩියෝ එක. මේක add කරනවා. හරි. ඊට පස්සේ දැන් ඔයාලා වීඩියෝ එක මෙහෙම දැම්මාම overlay එක මේ විදිහට add කරාම මේ විදිහට පොඩියට තියෙන්නේ. දැන් මම මේක මේ විදිහට ඇඟිලි දෙකෙන් මේ විදිහට zoom කරනවා. හරි ඊට පස්සේ දැන් මගේ මේක මේ ඉතින් මුල්ට ගන්න මේක මේ කොනට ගිහිල්ලා තිබ්බහන්දා දැන් ඔයාලට පේනවා මගේ බෑග්ග්‍රවුන්ඩ් එක පේන්නේ. හැබැයි මේකේ මේ විදිහට මේ පූසාගේ වීඩියෝ එක තියෙනවා. දැන් මම කරන්නේ මගේ මේ ලේයර් පූසින් ලේයර් එක ටච් කරලා මේ විදිහට ටූල් බාර් එකේ මේ විදිහට යන්න ඕන. ඊට පස්සේ දැන් මෙතන ඉතින් කට් අවුට් කියලා බටන් එකක්. ඒක ටච් කරලා මෙතන ක්‍රෝමා කී කියලා. ඒකට ටච් කරාම මේ වගේ එකක් එනවා. ඊට පස්සේ දැන් මෙතන මේ රවුමක් තියෙන්නේ මැද. ඒකට ටච් කරගෙන මේ විදිහට මේක ඕන තැනකට අපිට යවන්න පුළුවන්. ඒක මන් දැන් මේකේ තියෙන කොළ පාට මේ ස්ක්‍රීන් එක උඩට ගෙනියනවා. ඊට පස්සේ දැන් මෙතන තියෙන මේ intensity කියනකොට ටච් කරලා ඒක උඩරිම දානවා. දැන් ඔයාලා මං ආයේ මේ හිමීට අඩු කරලා පෙන්නන්න. දැක්කනේ ඒ green screen අයින් කරන හැටි මේ. ඒක මේ විදිහට අඩු වෙනවා. මේ shadows මේ විදිහට මං වැඩි කරනවා. ඒක නෑ හැබැයි ටිකක් වැඩිමත් කරන්න එපා. ටිකක් අඩුවට තියන්න. හරි ඊට පස්සේ දැන් මෙතන හරි ලකුණ දෙනවා. අන්න ඒ විදිහට තමයි අපි green screen එක remove කරන්නේ. දැන් මෙතන බැක් යන්න පුළුවන් මේකෙන්. දැන් ඔයාලට මේ වීඩියෝ එකේ පේනවා අපි මේ හදාගත්ත يعني අපේ වීඩියෝ එකේ ඉන්න පූසා මේ විදිහට green screen එක අයින් කරලා තියෙනවා. දැන් ඔයාලට පේනවා මේ වගේ එකක් එහෙම වැටෙන්නේ නැහැ කියලා පේනවා. ඒ මොකද දැන් මෙතන මේ ඉන්ඩින් එක තියෙන එක මම ඩිලීට් කරනවා. මෙතනින් මගේ බෑග්ග්‍රවුන්ඩ් එක ඉවරයිනේ. ඒකට මම කරන්නේ මම බෑග්ග්‍රවුන්ඩ් එක මේ විදිහට දික් කර ගන්නවා වීඩියෝ එකේ දිගටම. දැන් ඔයාලට පේනවා මෙන්න මේ විදිහට. හරි දැන් මම මේ විදිහට මගේ වීඩියෝ එක හදාගෙන ඉවරයි.
දැන් මම මේ විදිහට මගේ quality එක මේ විදිහට අඩු කරනවා. මම මේ මගේ වීඩියෝ එකට හන්ද මේ වගේ අඩු කරන්නේ. දැන් ඔයාලා ඔයාගේ වැඩේ කරද්දි මේක 1080කට දාන්න. දැන් මම දැන් වීඩියෝ එකට ගන්න හන්ද මේක 480කට දානවා. ඒ කියන්නේ low quality. නෑ මම මේක 720 එක්ස්පෝර්ට් කරනවා. නෑ එක්ක 1080 එක්ස්පෝර්ට් කරනවා. මම මේ වීඩියෝ එක මගේ වීඩියෝ එක අන්තිමටම දානවානේ. ෆ්‍රේම් රේට් එකක් වැඩි කරනවා. මේකත් වැඩි කරනවා. MB 35 වෙන්නේ. ඊට පස්සේ දැන් මම මෙතන එක්ස්පෝර්ට් අයිකන් එක ටච් කරනවා. ඊට පස්සේ මෙන්න මේක මේ විදිහට එක්ස්පෝර්ට් වෙනවා. මේක එක්ස්පෝර්ට් වෙන අතරේ ඔයාගේ ස්ක්‍රීන් එක ලොක් වෙන්න දෙන්න එපා. ඔන්න එකෙම තියාගන්න. හරි දැන් මේක මේ විදිහට එක්ස්පෝර්ට් වෙලා ඉවරයි. ඊට පස්සේ ඔයාලට පුළුවන් මෙතනින් TikTok එක ෂෙයා කරන්න නැත්නම් YouTube මෙතනින්ම අප්ලෝඩ් කරන්න පුළුවන්. නැත්නම් මේ WhatsApp Facebook Instagram ෂෙයා කරන්න පුළුවන්. දැන් මම මෙතන මේ විදිහට done දෙනවා. හරි. එහෙනම් මේ විදිහට තමයි CapCut එකෙන් green screen අයින් කරන්නේ. එහෙනම් ඔයාලට මොන හරි ප්‍රශ්න තියෙනවා නම් පහලින් කමෙන්ට් කරන්න. ඒ වගේම ඔයාලට තියෙන අදහසුත් පහලින් කමෙන්ට් කරන්න. මම ඉදිරියට ගේන්න තියෙන වීඩියෝ ගැන. කියන්නේ ඔයාලා මොකක් හරි වීඩියෝ ගැන දාන්න ඊට පස්සේ මම ඒකත් පුළුවන් වුණොත් ගේන්න. කියන්නේ මම දැන් ඉස්සරහට ගේන්න හිතන් ඉන්නවා CapCut එකේ තව ටියුටෝරියල්. එහෙනම් මගේ channel එකට අලුතෙන් ආපු ගේන්න දැන්ම subscribe කරලා bell icon එක click කරන්න. එතකොට පුළුවන් මම අලුතෙන් වීඩියෝ එකක් දාපුවම ඔයාලට notification එකක් ලබා ගන්න. ඒ වගේම මේ වීඩියෝ එකට හොඳයි නම් වැදගත් කියලා හිතනවනම් like එකක් දාන්න. ඒ වගේම ඔයාලගේ යාළුවන්ටත් දැනගන්න මේක share කරන්න. එහෙනම් අදටමයි යනවා. bye.